ආයිබෝවන්. අද මම හැදුවේ සව් දොදොල්. අපි බලමු සව් දොදොල් හැදුවේ කොහොමද කියලා. මේක හදන්න මේ තියෙන්නේ මම ගත්ත දේවල්. සීනි, සව්, පොල්. මම භාජනයක් අරගෙන පොල් ටික මුලින්ම ඒකට දා ගන්නවා. කලවම් කරන්න පුළුවන් ප්‍රමාණයේ භාජනයක් ගන්න ඕනි. ඊළඟට මම ඒකට සව් ටික එකතු කරනවා. ඔයාලට ගොඩක් හදා ගන්න ඕන නම් මේ ප්‍රමාණය වැඩියෙන් ගන්න. ඊළඟට මම මේකට ලුණු එකතු කරනවා. දැන් මේ ටික හොඳට කලවම් කරගන්නවා. මේ වෙලාවේදී මම රයිස් කුකර් එකේ වතුර ටිකක් උතුරන්න තියලා තියෙන්නේ. මේ දැන් මගේ වතුර එක උතුරනවා. මේකට උඩින් ස්ටීමර් එක තියලා ඒකට රෙදි කෑල්ලක් දාලා පිට්ටු ටික තම්බ ගන්නවා. මේ විදිහට මම ඒ හදාගත්ත පිට්ටු ටික අතුර ගන්නවා. දැන් මේකට උඩින් රෙදි කෑල්ලකින් වහලා පිට්ටු ටික තම්බ ගන්නවා. ඊළඟට මම පෑන් එකක් ලිපේ තියලා සීනි ටිකක් එකතු කරනවා. මම මේ සීනි ටික කැරමල් කරගන්නයි හදන්නේ. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. දැන් මම වතුර කෝප්පයක් එකතු කරනවා. මේ විදිහට සීනි ටික කැට වුණාට බය වෙන්න එපා. මේක හොඳට දිය වෙනවා. ඊළඟට මම තවත් සීනි කෝප්පයක් එකතු කරනවා. දැන් මේ ටික හොඳට දිය කරලා සීනි පැණි එකක් හදා ගන්නවා. ඔන්න දැන් මගේ සීනි පැණි එක හරි. මේ වෙලාවේදී මගේ පිට්ටු ටිකක් තැම්බිලා ඉවරයි. මම දැන් මේ සීනි පැණි එකට තම්බගත්ත පිට්ටු ටික එකතු කරනවා. ඊළඟට මේ මම එකතු කරන්නේ එනසාල් ටිකක්. දැන් මේ ටික හොඳට කලවම් කරනවා. එක ගුලියක් වෙනකම්ම මේ ටික කලවම් කර ගන්න ඕනේ. මම මේක කෑලි කපා ගන්න බටර් ගාගත්ත තැටියක් ලෑස්ති කරගෙනයි තියෙන්නේ. ඔන්න දැන් මේ හරි. මෙන්න මේ වගේ තියෙන්න ඕනේ. දැන් මම මේක මේ තැටියට දාලා අතුර ගන්නවා. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයේ කෑලි කපා ගන්න පුළුවන් විදිහට මේක අතුර ගන්න. දැන් මේක මම කෑලි කපා ගන්නවා. මේ තියෙන්නේ මම හදපු සව් දොදොල්. ඔයාලත් හදලා බලන්න. හවස තේ බොන වෙලාවට ගොඩාක් රසවත් කෑමක්. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. ඔයාලා හැමෝටම සුබ දවසක්.